Digital කරණය වූ නවීන ශ්‍රී ලංකාවක් ගොඩනැගීමට තමන් ප්‍රමුඛ රජයේ කැපව සිටින බව ජනාධිපති රනිල් වික්‍රමසිංහ පවසනවා. රාජ්‍යංශය ඩිජිටල් කරණය කරමින් වේගවත් කිරීම රජයට පැවරී ඇති වගකීමක් බවත් ඒ සඳහා අමාත්‍ය මණ්ඩල කමිටුවක් පත් කරන බවත් ඔහු කියා සිටියා. ජනාධිපතිවරයා මේ බව සඳහන් කළේ අරලියගහ මන්දිරයේදී පැවති ඩිජිකෝන් 2030 එළිදැක්වීමේ අවස්ථාවට එක් වෙමින්. Yes, we have the access which put your hands together ladies and gentlemen, ඩිජිකෝන් ශ්‍රී ලංකා. වැඩසටහන සංවිධානය කර තිබුණේ තාක්ෂණ අමාත්‍යාංශයයි. ජනාධිපතිවරයාගේ සංකල්පයකට අනුව එළිදැක් වූ ඩිජිකෝන් 2030 ඩිජිටල් ආර්ථිකයක් කරා ශ්‍රී ලංකාව යන ගමනේ සුවිශේෂ සංදිස්ථානයක්. මෙහිදී වැඩිදුරටත් අදහස් දක්වමින් ජනාධිපතිවරයා කියා සිටියේ විශ්වවිද්‍යාල සහ අනෙකුත් පර්යේෂණ ආයතන ඒකාබද්ධ කර ඩිජිටල් ප්‍රතිපත්තිය සැලසුම් කිරීම ආරම්භ කිරීමට රුපියල් මිලියන 100ක් මේ වසරේ වෙන් කරන බවයි. එසේම කෘතිම බුද්ධිය පිළිබඳ ප්‍රමුඛ අවධානය යොමු කරමින් පර්යේෂණ සිදු කිරීමට ලබන වසරේදී රුපියල් බිලියනයක් වෙන් කිරීමට කටයුතු කරන බවද ජනාධිපතිවරයා සඳහන් කළා. මෙහිදී අදහස් දක්වූ තාක්ෂණ රාජ්‍ය අමාත්‍ය කනක හේරත් සඳහන් කළේ ඩිජි ඉකෝන් 2030 ක්‍රියාත්මක කිරීම තුළින් ශ්‍රී ලංකාව ඩිජිටල් ආර්ථිකයක් කරා යන ගමනේ නව පරිච්ඡේදයක් සනිටුහන් කරන බවයි. මේ හරහා සියලු පාර්ශවකරුවන්ට ඩිජිටල් පරිසර පද්ධතියකට පහසුකම් සැලසීම සඳහා රජයේ කැපවීම සහ මඟ පෙන්වීම ලබා දෙමින් ආයෝජන සඳහා හිතකර ව්‍යාපාරික පරිසරයක් ගොඩනැගීමට පියවර ගන්නා බවත් රාජ්‍ය අමාත්‍යවරයා සඳහන් රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.